ආයුබෝවන්. ඔබව සාදරයෙන් පිළිගන්නවා ලව් ක්‍රොෂේ වෙත. අදත් පොරොන්දු වෙච්ච විදියටම මම ඔබට අලුත් පිරවිල්ලක් කියලා දෙන්න. මුලින්ම කියන්න කැමතියි subscribe කරන්න මගේ channel එක. එකතු වෙන්න මාත් එක්ක හැමදාම ඉගෙන ගන්න අලුත් දේවල්. හොඳයි. එදා මම ඔබට කිව්වා දන්වැලකට තනිපට පිරවිලි පේලි 4ක් නැත්තම් 3ක් දාලා පුරුදු වෙලා තියාගන්න කියලා. මමත් ඒ විදියටම එදා ගොතපු දන්වැලට තවත් පේලි 4ක් එකතු කරලා තනිපට පිරවිලි පේලි 4ක් එකතු කරලා ගෙනල්ලා තියෙනවා ඔබට පෙන්නන්න. මේ බලන්න. මෙතන මම දන්වැලට තනිපට පේලි 4ක් එකතු කරලා තියෙනවා. මං කිව්වා වගේම මේකේ හොඳ නිමාවක් තියෙනවා. දැක්කාම ඇසට හරි ලස්සනයි. අර ගෙත්තම් වල තියෙන සිදුරු අඩුයි. මේ තනිපට පිරවිල්ලෙන් ගොතපු නිර්මාණ මේක ඔබට දිගටම පේලි 10ක් 12ක් විතර කරලා පුංචි හරි හතරස් මැට් එකක් ටේබල් මැට් එකක් හදා ගන්නත් පුළුවන්. නැත්නම් මෆ්ලර් එකක් ගොතා ගන්නත් පුළුවන්. මේකෙනුත් ඔබට නිර්මාණයක් කරන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද දෙපට පිරවිල්ල කරන්න කියලා. හොඳයි. පෙර පරිදිමයි නූල අතේ පටලව ගත්තා. කටුවත් ඒ විදිහටම තියාගත්තා. දැන් මේ කිසිම වෙනසක් නැහැ කියලා දීපු ඒ ක්‍රම ඒ විදිහටම ඉස්සරහට යනවා. දැන් ඔබට මතක ඇති තනිපට පිරවිල්ලට පේලියක් පුරවන්න කලින් මම කිව්වා එක තොණ්ඩුවක් නැත්තම් එක ස්ටිච් එකක් දාලා මේක උඩට උස්ස ගන්න කියලා. උස හදා ගන්න. දැන් අපි දෙපට පිරවිල්ල කරන්නේ. එහෙනම් මේක දෙගුණයක් වෙන්න ඕනේ. එහෙනම් අපි දන්වැල් දෙකක් උඩට ගොතනවා. දන්වැල් දෙකක් උඩට ගෙතුවා ඔන්න අපි උස හදාගත්තා. දැන් හොඳට බලාගන්න. අපි තනිපට පිරවිල්ලේදී නූලක් පටලව ගන්න නැතුව සිදුරාස්සෙන් දාලා එකක් ඇදලා ගත්තා. හැබැයි දෙපට පිරවිල්ලේදී එහෙම නෙමෙයි. අපි පොටවල් දෙකක් මේකට යොදා ගන්න ඕනේ. ඒක නිසා මුලින්ම කරන්නේ අපි මේ නූලක් පටලව ගන්නවා. දැන් නූල් පටලව ගන්න හැටි ඔබ දන්නවා. නූල පටලව ගත්තා. දැන් 1යි 2යි නූල් පොටවල් දෙකක් තියෙනවා කටුවට සම්බන්ධ වෙලා. එතකොට පළවෙනි සිදුර නෙමෙයි දෙවෙනි සිදුරෙන් අපි කටුව ඇතුල් කරා. පෙර පරිදිමයි නූල පටලවලා ඇදලා ගත්තා. දැන් තොණ්ඩු 3ක් තියෙනවා. 1යි 2යි 3යි. දැන් තියෙන්නේ අපිට නූල අතෑරලා තනි කරගන්න. ඒකට එකක් පටලව ගත්තා. මුලින්ම අපි අයින් කරන්නේ තොණ්ඩු 2යි. හැමතිස්සෙම මතක තියාගන්න ඕනෑම ගෙත්තමකදී අපි අයින් කරන්නේ තොණ්ඩු 2යි එකවරකට. දෙකක් ඉතුරුයි. තව එකක් පටලව ගත්තා. ඔන්න දෙපට පිරවිල්ල. මේකට වඩා උසින් වැඩි දන්වැල් දෙකක් මෙතන ගෙතිලා තියෙනවා. දන්වැල් දෙකක උස. නැවත බලා ගන්න. නූල පැටලුවා. සිදුර ඇතුලෙන් ගත්තා. ආපහු පටලවගෙන නූලක් ඒ සිදුර ඇතුලෙන් එළියට ආවා. එතකොට පොටවල් 1යි 2යි 3යි දෙක අතාරින්න ඕන. පටලව ගත්තා. දෙකක් අතෑරියා. නැවත පටලව ගත්තා. දෙකක් අතෑරියා. එක මුදුවක් එනකන් අපි මේක අතෑරගෙන යනවා. දැන් බලන්න. දැන් ඔබට ගෙත්තම පැහැදිලි. ගෙත්තම් 5ක් විතර ඉදිරියට කරගෙන යන්න. එතකොට ඔබට තවත් පැහැදිලි වෙයි. පැටලුවා. සිදුර ඇතුලෙන් දැම්මා. නැවතත් පැටලුවා. 2යි ඉතුරු දෙකක් තියෙනවා.
ඒ දෙකත් අතහැරියා ඉතුරු එකයි. දැන් ඔබට පැහැදිලිව පේනවා ගෙත්තන් දෙකේ වෙනස. තනිපට පිරවිල්ල ඉතා ළඟින් තියෙන්නේ, දෙපට පිරවිල්ල ඈතින් තියෙන්නේ. තනිපට පිරවිල්ල ටිකක් දැඩි ස්වභාවයක් තියෙනවා, තදයි. දෙපට පිරවිල්ල හරි නම්‍යශීලී, සියුමැලි. ඔබ මතක තියාගන්න ඕනේ කාරණයක් තමයි මේ ගෙතුම කරනකොට, විශේෂයෙන්ම දෙපට පිරවිල්ල කරනකොට අත තද කරන්නේ නැහැ. මොකද අද තද කරොත් ගෙත්තම හිර වෙනවා, ගෙත්තම තද වෙනවා. එතකොට මේ ගෙත්තමේ ලස්සන පෙනෙන්නේ නැහැ, මේ නම්‍යශීලී ගතිය නැතුව යනවා. හදිසියෙ ඔබට ගෙත්තම කරගෙන යද්දී අතරමඟදී වැරදුනොත් මේ ගෙත්තම හරි ලේසියෙන් ලිහන්න පුළුවන්. මම ඔබට ලිහලා පෙන්නන්නම් මේක කියලා දුන්නට පස්සේ. මම කිව්වා ගෙත්තම ලිහා ගන්න අමාරු වෙනවා කියලා. ගෙත්තම තද වුණා. ගෙත්තම මම ලිහලා පෙන්නන්නම් එකපාරක්. ඔයාලට මේක හරියටම ගෙතුවොත් කිසිම කරදරයක් නැතුව මේක තිබ්බ ආකාරයටම ලිහා ගන්නත් පුළුවන් වෙන්න ඕනේ. හැබැයි ගෙත්තම තද වුණොත් ලිහන්න අමාරු වෙනවා. ඒ එක. අනිත් එක නූල තද වුණොත් කැඩෙන්න බලන. මේ පෙන්නන්නේ ඔබ අතින් සිදුවෙන වැරදි. මේක දැන් අත උහුරු නුහුරු කෙනෙක් මේක ගොඩක් තදින් අල්ල ගන්නවා. එහෙම වුණාම මේක තදින් පටලව ගන්නවා. මේ ඇදෙන තරමට පටලව ගන්නවා. එහෙම කරන්න එපා. මේක හැමතිස්සෙම සැහැල්ලුවෙන් බුරුලෙන් එහෙට මෙහෙට යන්න තියෙන්න ඕනේ. තදින් පටලවගෙන මේ සිදුර ඇතුලෙන් දාලා මේ තොණ්ඩුව උස්සන්න නැතුව මේ මට්ටමෙන්ම තිබ්බොත්, ඒ කියන්නේ මේ අපි තනිපටේ මට්ටමේ තමයි ඉන්නේ උස. මතක තියාගන්න මේකට નિયમિત උසක් තියෙනවා. ඒ උස මට්ටම අමතක කරලා අපි දෙපට පිරවිල්ල දැම්මොත් මෙන්න මෙතනදී ගෙත්තම මේ හිර වෙලා වගේ තමයි එන්නේ. එතකොට ඒකේ ලස්සනක් පේන්නේ නැහැ. අපි ඒ නිසා හොඳට මතක තියාගන්න ඕනේ මේක નિયમિત උස ප්‍රමාණයට අත බුරුල් කරලා ගන්න. මම දැන් ඒ වැරද්දපු එක ලිහුවා. ඔන්න බලා ගන්න. නූල පටලව ගත්තා. මේ ඇදලා ගන්න නූල මෙතනින් නවත්තන්නේ මේ උස මට්ටම. බලන්න හොඳට. මෙතන පළවෙනි ගෙත්තමේ උස, දෙවෙනි පටලවිලා තියෙන නූල් දෙකේ උස එකම මට්ටමේ තියෙන්න ඕන. ඒක හොඳට ඇදලා ගන්න. ඊට පස්සේ අපි පැටලුම ලියා ගන්න. ඔබට පෙනෙනවා ඇති ගෙත්තන් දෙකේ වෙනසක් දැන් පැහැදිලිවම. දැන් මම හදන්නේ තනිපට පිරවිල්ල ඉවර කරා වගේම දෙපට පිරවිල්ලත් ඉවර කරන්නේ කොහොමද කියලා ඔබට හරියටම කියලා දෙන්න. හොඳින් බලා ගන්න. දැන් මට තොණ්ඩු දෙකක් ඉතුරු වෙලා තියෙනවා. එහෙම නැත්නම් සිදුරු දෙකක් ඉතුරු වෙලා තියෙනවා. මේ එක සිදුරක් ඒ පේලියට අයිති, අනිත් සිදුර අයිති අර අපි උසා දාගන්න ගත්ත දන් වලට. ඒ දෙකම අපි පේලියට අයිති කොටස් දෙකක් හැටියට පාවිච්චි කරනවා. එකයි දෙකයි. මේ අන්තිම එකට ඔයා
හරියට දැම්මේ නැත්තම් මේ ගෙත්ත මෙන්න එන්න උඩට යනකොට ඇද වෙලා තමයි යන්නේ. දැන් මේ ඔක්කොම එකම මට්ටමේ එක මුසට තියෙනවා. කෙනෙකුට ඒක අමතක වෙනවා නම් දාපු පේලියට දාපු ගෙත්තන් ගාන ගණන් කරලා ඊළඟ පේලිය ඒ ගානටම පුරවගෙන යන්නත් පුළුවන්. දැන් මම ඔබට පෙන්නන්නම් ඔබ නිවැරදිව ගෙතුවා නම් ලිහනකොට නිවැරදිවම ලිහනවා කියලා. ඔබ මේ වැඩේ කරන්න යන්න එපා. නමුත් ඔබ දැනගත යුතුයි ඔබ නිවැරදිව ගෙතුවා නම් ගෙත්තම ඒ ආකාරයෙන්ම හරි පහසුවෙන් ගලවන්න පුළුවන් කියලා. අද මම ඔබට කියලා දුන්නා දෙපට පිරවිල්ල නිවැරදිව ගොතා ගන්න ආකාරය. පොරොන්දු වෙච්ච විදියටම මම ඊළඟ පාඩමේදී ඔබට කියලා දෙනවා මෙන්න මේ ලස්සන ටේබල් මැට් එක ගොතා ගන්න කොහොමද කියලා. මේ සඳහා ඔබට අවශ්‍ය වන්නේ කැමති වර්ණයකින් වූල් බෝලයක් පමණයි. වූල් බෝලයයි වූල් කට්ටයි ළඟ තිබ්බනම් මෙන්න මේ වගේ ටේබල් මැට්ස් 4කුත් ගොතලා තව ඉතුරුත් කරගන්න පුළුවන්. ඒ නිසා එකතු වෙන්න මාත් එක්ක ඊළඟ පාඩමේදී අපි ගොතමු ටේබල් මැට් එකක්. අමතක කරන්න එපා තවමත් ඔබ මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න, ඔබගේ නිර්මාණ මට එවන්න. මාත් එක්ක එකතු වෙච්ච love crochet එකතු වෙච්ච ඔබ සැමට සුබ දවසක්. ආයුබෝවන්.